හයි ඔන්න ඉතින් පෙට් ප්ලස් අපි අද ඇවිල්ලා තියෙනවා වෙනස්ම විදිය තැනකට. මේ අලුත් අවුරුද්දේ අලුත්ම ප්‍රෝග්‍රෑම් එකකින් තමයි ෆස්ට්ම ප්‍රෝග්‍රෑම් එක තමයි අලුත් අවුරුද්දේ කරන මේ. ඉතින් හොල බලන වෙද්දී නේද මම මොකද මේ එක්සෙල් වර්ල්ඩ් එකේ කරන්න කියලා. මම දැන් කියන්නම් ඒ මොකටද මම මෙතනට ආවේ කියලා. ඒ තමයි 125 වෙනි වතාවට CKC All Breed Championship Dog Show එක අද මේ ස්ථානයේදී පැවැත්වෙනවා. ඉතින් අපි ඔයාලව එකතු කරගන්න හදන්නේ අන්න ඒකට තමයි. ගිහිල්ලා බලමු එතන මොකද වෙන්නේ කියලා. Here a moment ago, 121. Warm round of applause for 122. Siberian Husky exhibitor, with your doggies, 130, 131, 132. Please be ready to meet these numbers. මාත් එක්ක දැන් එකතු වෙනවා රොයල් කැනින් එකේ ඩොක්ටර් සංජය වාසල. අපි එතුමාගෙන් අහගමු මොකද අද දවසේ විශේෂත්වය මොකද්ද? ඇයි මේ වගේ එකට එකතු වුනේ මෙයාලත් එක්ක කියන එක අපි එතුමාගෙන්ම අහගමු. මොකද්ද අද දවසේ තියෙන විශේෂත්වය? ඔව් මම හිතන්නේ ඇත්තටම මේ පෙට් ඉන්ඩස්ට්‍රි එකට ඩොග් ෂෝ අනිවාර්යයි. අත්‍යවශ්‍යයි. නමුත් අපි දන්නවා පහුගිය කාලය පුරාම මේ තිබ්බ වසංගත රෝගී තත්ත්ව නිසා ඩොග් ෂෝ ගොඩක් තියන්න බැරි වුණා. ඉතින් සුරතල් සතුන් ඇති කරන හැමෝම බොහොම ආසාවෙන් බලාගෙන හිටියා මේ වගේ දැවැන්ත ඩොග් ෂෝ එකක්. විශේෂයෙන්ම ආසියාවේ පැරණිම කෙනල් ක්ලබ් එක වෙච්ච සිලෝන් කෙනල් ක්ලබ් එක මේක සංවිධානය කරලා ඉතින් බොහොම සන්තෝෂයි මේ අවස්ථාවේ ප්‍රධාන අනුග්‍රාහකයෙක් විදිහට සම්බන්ධ වීම ගැන අපි ලොකු සතුටකින් ඉන්නවා. හරි. එතකොට මේ මම දැනගන්න කැමතියි අද දවස ගැන. දැන් මේ කොවිඩ් වසංගතයෙන් පස්සේ පටන් ගත්ත පළවෙනි ෂෝ එක අද. ඒක ගැන මොකද හිතන්නේ? ඔව් ඇත්තටම කොවිඩ් වසංගතයට පස්සේ සිලෝන් කෙනල් ක්ලබ් එක පවත්වන පළවෙනි ෂෝ එක. මොකද අපි දන්නවා ගවර්න්මන්ට් එකේ තිබිච්ච සියලුම රෙගියුලේෂන්ස් වලට අපි අනුගත වෙලා හිටියේ. නමුත් දැන් අපි දන්නවා ගොඩක් වෙලාට මේ රෝගය යම් තත්යකට පාලනය වෙලා තියෙනවා. ඉතින් රජය මගින් ලබා දීපු සහ සෞඛ්‍ය අංශ මගින් ලබා දීපු සියලුම දේවල් අනුගමනය කරමින් අපි මේ අද දවසේ මේ ෂෝ එක පවත්වනවා. මම දැනගන්න කැමතියි ඔයාලගේ මේ ප්‍රොඩක්ට්ස් වල තියෙන විශේෂත්වය. ඇයි අද දවසේ මේ වගේ ස්ටෝල් එකක් මෙතනට ගෙනාවේ? ඒ දේවල් අපි ඒ ගැන කතා කරමු. ඇත්තටම රොයල් කැනින් කියලා කියන්නේ ලෝකේ පුරාම ඉන්න ඩොග් ෂෝස් වලට යන ඒ වගේම ඩොග් බ්‍රීඩින් කරන
විශාල ඇත්තටම ලෝකේ රටවල් 86ක අපේ නිෂ්පාදන තියෙනවා. ඉතින් විශේෂයෙන් අපි අද අඳුනලා දුන්නා ඩොග් ෂෝ වලට එන අය සඳහාම. විශේෂයෙන් ඒගොල්ලන්ගේ කෝට් එකට සහ සමට වැදගත් වෙන. ඒ වගේම ඒගොල්ලන්ගේ බොඩි කන්ඩිෂන් අපි දන්නවා රින් එක ඇතුලේ ජජ් කෙනෙක් බලන ප්‍රධාන දේවල් දෙකක් තමයි ඒගොල්ලන්ගේ බොඩි කන්ඩිෂන් එක සහ ඒගොල්ලන්ගේ තියෙන කෝට් එක. ඉතින් ඒ සඳහාම අපි ෂෝ බියුටි පර්ෆෝමන්ස් ෂෝ බොඩි කන්ඩිෂන් කියලා නිෂ්පාදන දෙකක් අද හඳුන්වලා දුන්නා. ඉතින් අපි අපේ බලන් දෙන අයට ඒ වගේම සුරත සතුට ආදරය කරන හැමෝටම අද විවෘත වෙලා තියෙන අපේ කුටිය වෙළඳ කුටිය මේ නිෂ්පාදන මිලට ගැනීම සඳහා. අද දවසේ තියෙන විශේෂත්වයත් එක්ක ඉස්සරහට මොනවද තියෙන ප්ලෑන්ස් ඔයාලගේ? ප්ලෑන්ස් ගොඩක් තියෙනවා. විශේෂයෙන් මේ පැන්ඩමික් එකට පස්සේ නැත්නම් මේ වසංගත රෝගයට පස්සේ විශේෂයෙන් ලංකාවේ ඉන්න සුරතල් සතුන් නැති කරන මිනිසුන්ට ඉතා හොඳ අවබෝධයකින් යුතුව විශාල දැනුමක් ලබා දීලා ඒගොල්ලෝ මේ ශේෂ්ත්‍රය ඉහළට ගෙනියන්න බලාපොරොත්තු වෙන සඳහා වැඩසටහන් ගණනාවක් දැස්ති කරලා තියෙනවා. ඩොග් ෂෝස් විතරක් නෙවෙයි සාමාන්‍ය ජනතාව සුරතල් සතුන්ට ආදරය කරන අය ඒ වගේම ඩොග් බ්‍රීඩර්ස්ලා හැන්ඩ්ලර්ස්ලා මේ වගේ හැම පිරිසක්ම දැනුවත් කරන වැඩසටහන් ගණනාවක් කරන්න අපි රොයල් කැනින් ආයතන විදිහට බලාපොරොත්තු වෙනවා. අපිත් එක්ක දැන් එකතු වෙනවා මේ ඩොග් ෂෝ එකේ ලොකු තනතුරක් දරන කෙනෙක්. ඒ තමයි ජජ්. ජජ් කියලා කියන්නේ ඉතින් ලොකු පොසිෂන් එකක්. එයා තමයි මෙතන මේ ඩොග් ෂෝ එකේ වින් කරන්නේ කවුද, කොහොමද මෙයාලගේ දේවල් වෙන්න ඕනේ කියන එක ඩිසයිඩ් කරන කෙනා. ප්‍රෙසිඩන්ට් ඔෆ් සයිප්‍රස් කෙනෙල් ක්ලබ් එකේ මිස්ටර් ෂවාස් තමයි අපිත් එක්ක එකතු වෙන්නේ. අපි අහලා බලමු මේ අද තරඟාවලිය ගැන මොකද හිතන්නේ, ලංකාව ගැන මොකද හිතන්නේ කියලා ඔහුගෙන්ම අහලා බලමු. Hello. Hello. What do you think about this competition? It's like every competition of dog show. It's nice event. It's a dog show for dog lovers and the people that they love the sport of dog showing, and to promote the purebred dogs. And it's all about dogs. It's all about purebred dogs, and this is what we try to promote: the kinology in the country of Sri Lanka. Before 143, 135, 152 has not come in. අපිත් එක්ක දැන් එකතු වෙනවා මිස්ටර් විග්නා. මේ තමයි බිස්නස් ඩෙවලොප්මන්ට් මැනේජර් ස්ටැසන් ගෲප් එකේ. ඉතින් මම කැමතියි දැනගන්න අද දවසේ මෙතන වෙන දේවල් එක්ක දැන් පෙඩිග්‍රී කියලා කියන්නේ ගොඩක් ජනප්‍රිය බ්‍රෑන්ඩ් එකක්. ඉතින් අපි ඒ ගැන කිව්වොත් පෙඩිග්‍රී කියන්නේ ඇත්තටම ලංකාවේ තියෙන නම්බර් 1 පෙට් ෆුඩ් බ්‍රෑන්ඩ් එකක්. අපි මේක අලුත් දෙයක් නෙවෙයි කරන්නේ සිකනර් ක්ලබ් එක. අපි අවුරුදු 20ක් පාර්ට්නර්ෂිප් එකකින් බිස්නස් මේ ෂෝස් වලට එන්නේ. ඉතින් පෙඩිග්‍රී කියන්නේ ලංකාවේ ඉම්පෝර්ට්ස් එකතු 80%ක් අපේ බල්ලෝ කන්නේ පෙඩිග්‍රී. ඒකෙත් එන්නේ එතකොට අපිට වගකීමක් තියෙනවා මේ වගේ ෂෝ එකක් ආවම ඒගොල්ලන්ත් එක්ක එකතු වෙලා වැඩ කරන්න. ඒක තමයි අපි මෙතන ඉන්නේ. එතකොට මම දැනගන්න කැමතියි මේ බ්‍රෑන්ඩ් එක තමයි තියෙන ශ්‍රී ලංකා නම්බර් 1 පෙට් ෆුඩ් එක. ඉතින් මේකත් එක්ක එකතු වෙන්න හේතුව මොකද්ද? ඒ කියන්නේ දැන් මේ වගකීමට අමතරව මේක ඩොග් ෂෝ එකක්. ඒකත් එක්ක එකතු වෙන්න හේතුවක් තියෙන්න ඕනේ. ඇත්තටම පෙඩිග්‍රී කියන්නේ ඇත්තටම ඔයා කිව්වා වගේ පෙඩිග්‍රී කියන්නේ අපි බිස්නස් එකක් කරන්නේ. ඒනොට අපි වගකීමක් තියෙනවා. වගකිය යුතු පෙට් ෆුඩ් ආයතනයක් හැටියට ලංකාවේ තියෙන සුනකයන් සම්බන්ධයෙන් අපිටත් වගකීමක් තියෙනවා. ඒගොල්ලන්ගේ මේ වගේ ෂෝස් කියලා ඒගොල්ලන්ගේ ස්ටේටස් එක ඒගොල්ලන් තත්ත්වයේ නග්ගවා සිටින්න තමයි අපි මේවා කරන්නේ. හරි. එතකොට මේ
දැන් මේ ආයතනයේ අනාගත මොනවා හරි ඔයාලගේ ප්ලෑන්ස් තියෙනවද මේක දියුණු කරන්න පෙට් ෂෝ එකත් එක්ක එකතු වෙලා දියුණු කරන මොකක් හරි ප්ලෑන්ස් තියෙනවද ඉස්සරහට? ඔව් ඇත්තටම දැන් අපේ ආයතනයේ තියෙනවා අපි කන්ටිනියස් ඩෙවලොප්මන්ට් කියලා. මේ ඩොග් බල්ලෝ විතරක් නෙවෙයි වෙටනරි ඩොක්ටර්ස්ලා පශු වෛද්‍ය ඒගොල්ලන්ගේ මීටින්ග්ස් තියෙනවා ඒගොල්ලන්ගේ නගා සිටිනවා. අපේ පෙඩිග්‍රී කියන ආයතනයේ ලොකුම රිසර්ච් ආයතනය තමයි වෝල්තම් කියන්නේ. ඒගොල්ලන් තමයි සෙට් කරන ස්ටෑන්ඩඩ්ස් මේ බල්ලට මෙච්චර ග්‍රෑම් ඕනේ බලු කෑම මේ සුනක ආහාර පූසොන්ට ඒ වගේ අපේ පූසොන්ගේ ආහාරයකුත් තියෙනවා විස්කස් කියලා පෙඩිග්‍රී විතරක් නෙවෙයි විස්කස් තියෙනවා ලෝකේ තියෙන නම්බර් 1 ආයතනයක් තියෙන වෝල්තම් කියලා. ඒගොල්ලන් තමයි දැන් ඔයාගේ බර කිලෝ 55ක් තියෙන්න ඕනේ කියලා කියන්නේ. ඒ වගේ බල් සුනකයන්ගේ බර කිලෝ 30ක් තියෙන්න ඕනේ ගෝල්ඩන් රිට්‍රීවර්ට කියලා කියන්නේ ඒ වෝල්තම් ආයතනය. ඉතින් ඒගොල්ලන්ට එක ආයතනයේ ඒගොල්ලන්ට එකතු වෙලා අපි ලංකාවේ දැනටමත් ගොඩාක් දේවල් ප්ලෑන් කරලා තිනවා 2022 පශු වෛද්‍ය අණ්ඩායමට මෙයා කරන්නේ. ඒ වගේම අපි වෙටනරි යුනිවර්සිටි එකත් එක්ක එකතු වෙලා මේ පාර අපි ලංකාවේ හොඳම නියුට්‍රිෂන් කියන්නේ පෝෂණය සම්බන්ධයෙන් හොඳම සම්මානය අපි දෙන්න හිතලා තියෙනවා. අපි අහලා බලමු මෙයාගේ නමයි. මෙයා ගොඩාක් දේවල් වින් කරා. ජූනියර් චැම්පියන්ෂිප් වුණා. චැම්පියන්ෂිප් එක ගත්තා මෙයා. ඉතින් අපි එයාගේ ඔක්කොම ටයිටල්ස් මොනවද කියලා එයාගේ ඕනගෙන්ම අහලා බලමු. මෙයා පළවෙනියටම ජූනියර් පපි මෙයා බ්‍රැක්ස්ටන් පළවෙනියට මෙයා ජූනියර් කැටගරි එකේ ෆස්ට් ප්ලේස් ගත්තා. ඊට පස්සේ බෙස්ට් ඉන් ගෲප් ගත්තා. බෙස්ට් ඉන් බ්‍රීඩ් ගත්තා. ඊට පස්සේ බෙස්ට් ඉන් ගෲප් ගත්තා. ඊට පස්සේ කන්ට්‍රි බ්‍රීඩ් එකෙන් තර්ඩ් ප්ලේස් ගත්තා. එතකොට තව සෙකන්ඩ් ප්ලේස් එකක් ගත්තා බෙස්ට් ඉන් ජූනියර් එකේ. ගත්තා කොම 6ක් තියෙනවා. ඔක්කොම 6ක් තියෙනවා. ඉතින් මොකද හිතෙන්නේ මේ අවස්ථාව ගැන? හරි සන්තෝෂයි. ඇත්තටම අද මේක තමයි මගේ ෆස්ට් පළවෙනි එක්ස්පීරියන්ස් එක මේක. ෆස්ට් ටයිම් මම මේ රින් එකේ අද හැන්ඩල් කරේ. හරි සන්තෝෂයි ෆස්ට් ඩේ එකේ මේ වගේ දෙයක් අචීව් කරපු එක ගැන.
125 වෙනි ඩොග් ෂෝ චැම්පියන්ෂිප් එකේ අද දවසේ ජයග්‍රාහකයෙක් එක්ක තමයි මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් ආයෙමත් නම කිව්ව මෙයාගේ. මෙයාගේ නම ක්‍රූස්. හරි. මෙයා ගොඩක් ටයිටල්ස් වින් කරා. මොකද හිතෙන්නේ අද දවසේ ගැන ටයිටල් එක මෙයා වින් කරපු ටයිටල් එක අද දවසේ ගැන මොකද හිතෙන්නේ කියලා මට කියන්න. ඇත්තටම මට හරිම සතුටුයි. ඊයේ පාර බෙස්ට් ෂෝ උනේ මගේ මේ ලැබ්‍රඩෝර් ඩොග්මයි. මේ පාරත් බෙස්ට් ෂෝ වෙච්ච ගැන එකට මම හරිම සතුටුයි. මෙයා වින් කරපු ටයිටල්ස් මොනවාද? මෙයා තමා බෙස්ට් ෂෝ උනේ. බෙස්ට් ඉන් ගෲප් බෙස්ට් ෂෝ ඔක්කොම දිනුවේ මෙයා තමා. ඊට අමතරව මගේ තව චොක්ලට් කලර් කෙනෙක් ඉන්නවා. එයා තමා බෙස්ට් පපි බෙස්ට් ෂෝ එක දිනුවේ. මේ ඉන්නේ ඕල් බ්‍රීඩ් චැම්පියන් වෙනකොට මේ තමයි ඉන්නේ පපි චැම්පියන්. ඉතින් අපි මෙයා ගැන විස්තර කියමුකෝ. මොකද හිතෙන්නේ මෙයා ගැන? ඇත්තටම හරිම සතුටුයි. ඕල් බ්‍රීඩ් චැම්පියන් එක්කෙනයි පපි චැම්පියන් එක්කෙනයි දෙකම මට අවෝඩ් එක ගන්න ලැබිච්ච එකෙන් මම හරිම සතුටු වෙනවා. මම හරිම කැපවීමෙන් තමයි මේගොල්ලන්ව ට්‍රේන් කරන්නේ. ඉස්සරහටත් මගේ උනන්දුව වැඩි කරලා වැඩි මේවා කරලා ට්‍රේනින් එක වැඩි කරන්න තමයි මගේ බලාපොරොත්තුව. මාත් එක්ක දැන් එකතු වෙන්නේ 3rd place minor puppy in show. ඉතින් මෙයාගේ නම මොකද්ද? අශිටෝ. මොකද හිතෙන්නේ අද දවස ගැන? ගොඩක් සතුටුයි ඉතින් අපි කට්ටියට ටෙස්ට් දෙලා ට්‍රේනින් කරා වැඩ කරා ඉතින් ඒක රිසල්ට් එක තමයි. මොනවාද මෙයාට හම්බ වෙච්ච ටයිටල්ස් ටික? එයා බෙස්ට් මයිනර් පපි බෙස්ට් මේල් මයිනර් පපි බෙස්ට් ඔෆ් බ්‍රීඩ් බෙස්ට් තර්ඩ් බෙස්ට් මයිනර් පපි ඉන් ෂෝ. Congratulations. විශේෂ කෙනෙක් විශේෂ පුද්ගලෙක්ව හඳුන්වලා දෙන්න තමයි යන්නේ. අවුරුදු 14ක් තිස්සේ CKC ක්ලබ් එකට සපෝට් කරන කෙනෙක් තමයි මේ මිස්ටර් රමේෂ් හතුරුසිංහ. ඉතින් අපි ඔහුගෙන්ම අහලා දැනගමු මොකද්ද මේ ක්ලබ් එකේ තියෙන විශේෂත්වය මෙච්චර අවුරුදු ගාණක් එකට ඉන්න තරම්. විශේෂත්වය කියන්නේ ඉතින් ඇත්තටම ෆැමිලි එකක් වගේ තමයි මේ ක්ලබ් එකේ ඉන්නේ. කියන්නේ එහෙම ඉවෙන්ට් එකක් කරන්න ගියත් හැම දෙයකම يعني ඔක්කොම ගෲප් එකක් විදිහට ඉන්නේ නැතුව එක එක්කෙනාට එහෙම වෙන වෙනම මේව කරන්න. ඉතින් ඒක තමයි විශේෂත්වය. ඉතින් ඇත්තටම සහයෝගයෙන් දෙයක් කරපු හින්දා තමයි අද මේ වගේ හොඳ ෂෝ එකක් කරන්න පුළුවන් උනේ. මොකද හිතන්නේ අද දවස ගැන? අද දවස ඇත්තටම හොඳයි. මොකද දැන් අවුරුදු 2ක් විතර කොරෝනා වසංගතයේ හින්දා හැමෝම පීඩාකාරී තත්ත්වයක හිටියේ. ඔක්කොම ඇතුළට වෙලා හිටියේ. ඉතින් කවුරුත් හිතුවේ නෑ මේ වගේ ෂෝ එකක් මේ වගේ ලස්සනට කරන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඒක මම හිතන්නේ අද කරලා හැමෝටම පෙන්වනවා. එතකොට හැමෝගෙම තිබ්බේ අර පීඩාකාරී මනස නැති කරගෙන නිදහස් වෙලා යම්කිසි තෘප්තියක් ලබන්න ලැබුණා කියන එක මම හිතනවා අද. ඉදිරියටත් තව ප්ලෑන් කරපු මොනවා හරි වැඩ තියෙනවද දැනගන්න කැමතිද ඉතින් කට්ටිය? ඉස්සරහටත් කියන්නේ ඉතින් දැනට කියන්නේ එහෙම විශේෂත්වයක් නැහැ. හැබැයි ඉස්සරහටත් මේ යන වාතාවරණය උඩ පුළුවන් තරම් හැමතිස්සෙම ඉවෙන්ට් කරන්න තමයි බලන්නේ. ඒ වගේම මහජන ආරක්ෂාවත් මේ පොඩ්ඩක් අපි බලනවා. මොකද ෂෝ එකක් කරා වගේ මේ යම්කිසි එතන තියෙනවානේ මේ තියෙන තත්ත්වය උඩ. ඉතින් ඒ හින්දා ඒ ඔක්කොමත් එක්ක ඉතින් හොඳ කියන්නේ ඉවෙන්ට්ස් කරන ගමන්ම සෞඛ්‍ය තත්ත්වෙත් ආරක්ෂා කරලා හැමතිස්සෙම කියන්නේ ඇක්ටිව් ක්ලබ් එකක් විදිහට තමයි අපි ඉන්න හදන්නේ. අද දවසේ 125 වෙනි ඕල් බ්‍රීඩ් චැම්පියන්ෂිප් එකත් එක තමයි අපි එකතුනේ මේ ඩොග් ෂෝ එකේ අවසාන අවස්ථාවෙන් පස්සේ අපි ලෑස්ති වෙන්නේ. ඉතින් ඔයාලගෙන් සමු අරගෙන යන්න. දිගටම අපිත් එක්ක රැඳිලා හිටියොත් මේ වගේ අමුතු දේවල් එක්ක වෙනස්ම විදිහේ දේවල් ඔයාලට බලාගන්න පුළුවන්. ඉතින් ආරාධනා කරනවා අමතක කරන්නේ නැතුව අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එක click කරලා ලෑස්තිලා ඉන්න අපේ videos බලන්න. මේ Pet Plus.